මෙන්න පේනවද? රුපියල් 50ට ඉතින් බිත්තර රයිස් එකක් කන්න නම් මෙහෙම එන්න ඕනේ. කොහෙද? දැන් මං ඉන්නේ කර්ණාටක. ඉතින් බලන්නකෝ. රුපියල් 50. ගෝවියට අර රැල්ල වගේ. මම එක්කෙනෙන් ඇහුවා එයා කිව්වා පුළුවන් කියලා යන වාහනේ. අපි බලමු. බැම් එක ගාද අම්මෝ වෙන්න. එන්න පෙන්නන්න බඩුව. අයිනෙන් යන්න පුළුවන් නේද? මේ පාරෙන් යන්න. කාර් එක යන්න පුළුවන් නේද? තම්නෙල් එකට එකක් බලද? යා. ඉස්සර හයිවේ එක තියෙනවා. හයිවේ එක යට යන්න තියෙනවා. උඩින් හයිවේ එකක් යනවා. හයිවේ එකක් හරි කෝච්චි පාරක් හරි. මේ හයිවේ එක නැද්ද කෝච්චි පාරක්ද කොහොමද? මෙන්න ගියා. ඔඩි ගියා. යන්න පුළුවන් වෙයි කියලා හිතනවා නැත්නම් රිවර්ස් එකට තමයි යන්න වෙන්නේ. පුළුවන් නේ. අම්මෝ. ඇදේට යන්න තියෙන වෙනවා. කොහේ යනවද කියලා මම දන්නේ නැහැ. මෙතනත් අන්න මේ ගඩි මඩවල දෙකක් තියෙනවා. යන්න පුළුවන් නේද? යනවා වේගෙන් යන්න ඕනේ. තව කිලෝමීටර් 1.6 බලමු. ඉතින් මේ මෙන්න මේක තමයි යන්න දෙන පාර. කාර් එක අපි එතන තියමු. පොඩි ළමයෙක් ඉන්නවා. कार कार ओके हाँ नाम क्या है नाम अब्दुल्ला हाँ ओके अभी रंग क्या हर बेहतर है सो ओके वॉक ओके තනියෙන් යන්න අවුලක් නැහැ කියලා ඉතින් අපි ගෝල බාස් සංගරේ කතා කරමු එහෙනම් දැන් අපි ගැලැස්සියම කාර් එක මෙතන තියලා යන්න මෙතන වතුර බෝතල් දෙකක් අපි අරන් යන් මොකද හේතුව මේ කැලයක් තියෙන්නේ ඒ හින්දා ඔයාලා දන්නා මොකද්ද මම කිව්වේ කියලා ඉතින් අපි යන් බොණ්ඩ වතුර බෝතලෙකුත් එක්ක හව हिंदी नहीं तेलुगु कन्नड़ कन्नड़ नहीं है ना आप ये अंदर में कट करना क्या है ना ओके दिस इज द रोड पाथ आप यहाँ में पार देखिए अतने එකෙනෙක් ඉන්නවා ඒකනේ චොට්ටක් ගහලා බලමු මේ වලස්සු ඉන්නවා කියලා තිබ්බා එහෙනම් පොඩක් අපි පරිස්සමට යන්න වලස්සුන්ගෙන් බේරලා යන්න ඕනේ
මෙහෙම ඊතලයක් ගහගෙන මෙතන අඩි පාර තියෙන්නේ. අම්මෝ දැක්කද වෙච්ච වැඩේ? මගේ ෆෝන් එක. මොකුත් වෙන්න විදියක් නැහැ නේ. මොකුත් වෙලා නැහැ. ලිස්සුවා. පරිණාමක පිහ ගන්න ඕනේ. ෆෝන් එක වැදුනේ පිටපස්සේ. අහලා බලමු මෙයාගේ. कनाडा आता कनाडा कनाडा है कनाडा नहीं है 2 किलोमीटर ऊपर है 2 किलोमीटर सिंगल है यस ओके जाता है सिंगल वो साइटो ಎಲ್ಲ ಮಾರ್ಕ है मार्क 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 दिस टाइप ओके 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 थैंक यू नाम पंपण्णा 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 गाम ये गाम आर्कियोलॉजी डिपार्टमेंट गाइड गाइड हाँ कौन सा है तुम्हें बेंगलोर नो आई एम श्रीलंका फ्रॉम यूट्यूब श्रीलंका यूट्यूब अबे या मैं वाला घर दिनो हट अभी या මේක වැටුණා ෆෝන් එක දැක්කනවා මෙතනත් පොඩි මේක පෙන්නන්නම් මම යා මෙවන් මෙතන තියෙනවා මේ ගහලා බෝඩ් ඉතින් මාක් ගහලා තියෙනවා දෙකම තියෙනවා මාක් කරලා මෙතන බෝඩ් දාලා තියෙනවා මෙතන තියෙනවා understanding of megalithic past ඒ කියන්නේ මේක කොහොමද thank you මේක මේකේ පස්සේ හදපු එකක් ඉතින් අපි යන්න තියෙන්නේ කිලෝමීටර් 1කමාරක් යන්න තියෙනවා මේක මං කිව්වා මේ පරණ ඔය මේ ආදිකාලීන කියන්නේ මේ ක්‍රිස්තු පූර්ව 200 800 වගේ කාලේ මේම එකක් මේ ඔය සොහොනක් අපි ගිහින් බලමු මේක හැමතැනම ගහලා තිනවා ඊතල එයා ගයිඩ් කෙනෙක් කියලා කිව්වේ එයා එන්නම් කියන එක මම ඉතින් ආයෙ මොකද කතා කරන්න ගියේ නැහැ මොකද මේක එච්චර අමාරු එකක් නෙවෙයි කියලා තේරෙන දැක්කම මේ ලයිසින් ලස්සනට පාර තියෙනවා කිසි අවුලක් නැහැ පියා මේ තියෙන හැමතැනකම ඊතල ගහලා තියෙනවා හරි පාන්න දෙන්න නෙමෙයි යනකොට ආපස්සට මං එන ඉස්සරදී හම්බෙන්න කොහොමද මට ඊතල පාරෙම එළියට පොඩ්ඩකට යන්නත් වෙනවා එන්න ලස්සන මාල් තියෙනවා දැක්ක තැන් වල වසුරු තියෙනවා කාගෙද කින්ද මන්ද කියන දන්නේ නැහැ ඉතින් අපි ගලල ගහලා තියෙන මාක් නෙවෙයි नमस्ते
ඈ इंग्लिश हिंदी थोड़ा हाँ ऐसे नाम नाम हाँ हाँ ओके ओके बाय थैंक මේකේ හැමෝම මේ ගමේ ඉන්න ඔක්කොමලම මට පේන්නේ ආකියොලොජි ඩිපාර්ට්මන්ට් එකේ වගේ वाव අන කුරුල්ලෙක් ඉන්නවා මාර ලස්සනයිනේ මෙතන පිස්සු වෙදනවනේ කොහොමද අපි මෙතන යන්නේ මං ඉස්සෙල්ලා මාර බය වෙන සිද්ධියක් වුණා මගේ ෆෝන් එක කඩිච්චලා ආවේ මං හිතුවේ ආයෙත් හම ගියා හරි ඉරක් හරි ඇඳුණා කියලා අන්න කුරුල්ලා නෑ ෆොටෝ එක ගහන්න තනට ඌ ගිහිල්ලා අපරාධේ ඉතින් විජයග්‍රහය විදිහට ඉතරිතම ඇදලා ගමන් තියෙන්නේ අපි යන් ගිහින් බලමු පේනවද මං ආපු තැන පල්ලෙන් වෙල්ලේ ආයවල් තනිතලා ඇලවල් පාරවල් ඔක්කොම පේනවා දැන් අපි දැන් ටික උඩට යන ගමන් ඉන්නේ යන් පියා මොකද කියන්නේ මහන්සියන මරු පිළිච්ච ගන්නේ අද අනික අවුවත් නැහැ පට්ට වතුරට බිලෑ හෝ වතුරට ගති බෑගේ වැටෙයිද දන්නේ දෙඩින්ග මේ බෝතලේ කොහොමද භාගයක් විතර ඉවරුනේ ඔව් මේ තමයි බොණ්ඩ ගෙනා වතුර බෝතලේ. දැන් තමයි මුලින් වතුර බොන්නේ. ටොයිලට් එන්න ඕනවත් තිබ්බ දැන් ඒකත් නැහැ කියන්නකෝ. වතුර බෝතල් తీරලා පොඩ්ඩක්. අපියා බලන්නකො ලස්සන කොහොමද දැන් නම් හැඟ පුරා දාඩිය නාලා ඉන්නේ කිලෝමීටර් දෙකක් යන්න තියෙන දැන් කිලෝමීටර් මම ආවා තව මීටර් 750ක් සමහර 500ක් විතර ඇති අපියා වතුර පාරක් යනවා ඒ කියන්නේ මේ වැස්සත් එක්ක මේ පැත්තේ වතුර ගලන් යන්න පටන් අර පොඩි මේකුත් වෙනවා මොකද්ද මේ යන් දිය කඩිතේ වගේ එකතු වෙලා තියෙන තැන් තැන් වල ඒ මොකද මෙහෙට වැස්සනේ අයියේ දැන් අපි යමු මොකද අදත් බඩු හම්බෙන්න කලින් ටංකාල ගිහිල්ලා එමු මේ වල ඉතින් සත්තු ඉන්නවා බලස්සු ඉන්නවා කියලා තියෙනවා මේ ඉස්සරහට හම්බුනොත් දැක්කේ නැහැ වගේ තමයි යන්න තියෙන්නේ නැත්තම් මැරිලා වැටෙන්න තමයි තියෙන්නේ ඊට පස්සේ ඉඹලා බොරුවට මැරිලා වගේ ඉන්න බෑකෝ කියලා ඇනේ යන්න
මං හිතන්නේ මං ආව වෙන්න ඕනේ උඩම කෑල්ලට. මොකද මට පේනවා ගල් තලා. අපි බලමු ගිහලා. මෙතන නිකන් තියෙනවා මේ වගේ ළඟින් යන ඒවා තැන් තැන්වල. මගේ අතට දාඩිය දාලා අල්ලලා ඉස්සනවාද? ඒ කියන්නේ අතට දාඩිය දාලානේ උඩ හරිය තිබ්බ දාඩිය අල්ලට ඇවිල්ලා. මෙන්න පේනවද? පේනවද? මේ ගල් හිටවල ලොකු ලෑල්ලක් තියලා වගේ. ඉතින් මේවා තමයි අතර මේකේ තියෙන්නේ. ඔකේ උඩට යනකොට ගොඩක් කුස ඒවා තියෙනවා කියලා තිබ්බා. අපි බලමු. අපි යන්නේ ඒවා බලන්න. මෙතන තියෙන්නේ අර ට්‍රේනින් වෙන ඒවා දන්නේ. ඒ දවස්වල. බලන්න ඕනේ. මොකක් වගේ තියෙන්නේ අර මැද පාරක් දෙපැත්තේ ගල් තියෙනවා නේ. wow බලන්නකෝ. මෙන්න මොකද්ද මේ? සොහොනම් මේක මේ. ගල් යුගයේ සොහොන. එහෙනම් මෙන්න කටුස්සක් තියෙන තැනක ලෝ හිතන් ඉන්න මට පේන්නේ නැහැ කියලා. හරිද කටුස්ස? හැම තැනම තියෙනවා ඒ වගේ මේ. ෂා මේ බලන්නකෝ. මෙන්න අර අතන සිදුරකුත් තියෙනවා එකක. men දැක්කද? සොහොනක්. ඉතින් continue for 2 kilometers. තාම කියනවා මෙන්න කන්ටිනියු කියලා. බලන්න. මේකේ සිදුරක් තියලා තියෙනවා. ගල් සොහොන්. මේ බලන්න හැමතැනම තියෙනවා. ආයේ මෙතන විතරක් නේ. මේක 200ක් විතර තියෙනවා කියලා තිබ්බා. පේනවද? මාරු ඉතින්නේ. මීට අවුරුදු 3000කට විතර කලින් මේ හදපුවා මේවා. අපි තව ටිකක් මේවට කරකලා බලලා යා මේ විතරනේ තව ගොඩාක් තැන් වල ඇති මේවා. හැමතැනම මේ මල්නේ මැක්සුන්ගේ සද්දේ බඹරුන්ගේ සද්දේ හැමතැනම මම ඉන්නේ මේ සොහොනක ගොඩාක් පරණ අවුරුදු 3000කට වඩා පරණ ඒක කැඩලා ඉතින් හැම වෙලේම හැම තැනම වල වෙන්නේ. එතන හාරලා දින සතෙක් අනිවාර්යෙන් හාරලා තියෙනවා මම කරන්නේ. ඒ අතේ හැටියට නම් වලහෙද්ද කොහොමද? මොකද කොහොම හාරන්න බෑනේ වෙන සතුන්ට. මොකද සමහරවිට මේ මීවද තියෙන පොළොව ඇතුලේ. නැත්තම් ඔය කනවා නම් සත්තු වලන්න හාරුවත් ගන්න. ඉතින් එන මම දැන් මේ වටේ පොඩ්ඩක් ඇවිදලා කරලා මොකක් හරි වෙනස් යමක් තිබ්බොත් වලට පෙන්නනවා. එන යා මේ බලන්නකෝ මේකත් තවත් ඒ වගේම එකක් තමයි පේනවනේ දැක්කම මේ ගල්ලන් කරේ තියන් ඇවිල්ලා තියලා මං හිතන්නේ මේ පොළවේ තියෙන ගල් විදිහ බලන්නකෝ
ඔක්කොම ඉතින් මේ වගේ ඒවා තමයි තියෙන්නේ. ඉතින් එහෙනම් අපි දැන් යන පිටත් යමු. හැම තැනම තියෙනවා. මොනවද? ගල් සොහොන් ඒ කාලේ කරපු මිට අවුරුදු 3000කට කලින්. මේක අස්සෙන් ගිහලා යන්න බෑ. දැන් දන ගහන්න බෑ. පියා. එන පියන් ආපිට ගමනේ. කන්න ඕන මං තාම උදේට කැවෙන්නේ නැහැ. මොකද මේ කන්න කඩයක් හම්බුන්නේ නැහැ මේ එන පාරේ. මොකද ඇත්තට මම මේ අද උදේ ඊරා මම නිදාගත්තා නේ තිබ්බනේ. ඒ තැන ආවට මොනවද තියෙන කියලා බලද්දි තමයි මේක දැක්කේ. නැත්තම් මට මේක මිස් වෙනවා. බලන්නකෝ. නේද? ඉස්සර කාලේ මිනිස්සුන්ගේ වැඩ. ඒතර මේ ගල් වල තියලා තියෙන්නේ. අනේ මේ අතර මැදට දාලා සමහර පොඩි ළමයින්ගේ වගේ ඒවත් දන්නෙත් නැහැ කියන්නේ. එහෙම තියෙන්න පුළුවන් ඉතින් ඒකනේ. බාණ්ඩුනියා ටවුන් එකක් මැද්දින් යනවා කිනේද? ඔයාලා හිතන්නකෝ ඉස්සර මේකේ මිනිස්සු වෙනට කොයි වගේ ඇද්ද කියලා. මේක ඇතර මං හිතන්නේ මේ සොහොනක් මිනිස්සු මම හිතන්නේ මේකේ ඉන්න නැතුව ඇති. හැබැයි කවදා හරි දවසක සමහරට ඊටත් වඩා අතීතේ හිටියක් දන්නේ නැහැ. හිටියනම් නියම ප්ලේස් එකක්. ඇයි ආරක්ෂාව තියෙනවා නේ? දෙවෙනි නැතුව ඉන්න පුළුවන් හැමතැනම ගල්. මාරු දනවා. දැන් අපි ආමතරක් දැන් අපි යන්නේ ආපිට ගමනේ. මේ ටවුන් එක නම් මේ තමයි ටවුන් එකට එන පාර. මාරු. යා. ඉතින් මම කියවනේ ඒක ගැන විස්තර කියන්නේ. ඕක අවුරුදු ක්‍රිස්තු පූර්ව. ඒ කියන්නේ ක්‍රිස්තුස් වහන්සේ ඉපදෙන අවුරුදු 200 800 අතර කාලේ තමයි වහදලා තියෙන්නේ. 200කට වඩා තියෙන සමහර උස සොහොන් ගෙවල් තියෙනවලු මීටර් 3කට වඩා. ඉතින් මම අර එකක් පෙන්නුවේ. ඒක නෑ අර ඔය මීටර් 3ක් විතර උස ලොකු ගයක් මම හිතන්නේ. ඒකත් සොහොන් ගයක් තමයි දැක්කම තේරෙනවා. මේ ගස් අස්සෙත් තියෙන වෙනවා. මේවල තියෙන මේ තැන්වල. ඒ වගේ නිර්මාණ මේ තියෙනවා හැමතැනම. ඉතින් මතක් කරලා බලන්නකො ඉස්සර මේ මිනිස්සු කරපු දේවල් මේවල ඇවිල්ලා ඩංග කාලා අර බෙර ගහලා නටලා මොකෝ මේ වගේ මේ කල්සන් ටී-ෂර්ට් අඳන් හිටියේ නෑ මේ කාලේ. ඒතර ඒ කාලේ අඳන් හිටපු මම මං කියන අවුරුදු 3000කට කලින් ඒ කාලේ අඳන් ඉන්න ඇඳුමෙන් ඇවිල්ලා දැන් අර අනික තමයි දැන් ඒ කාලේ ඇත්තරම මේ ඔය රජවරු හිටියානේ අවුරුදු 3000කට කලින් කියලා කියන්නේ නේද? ඒ කියන්නේ අපි දැන් සමහර මිනිස්සු ඒ කාලේ වෙනකොට තාම ගල් යුගයේ ඒක මේ මිනිස්සුන්ගේ විදිහන්නේ කොහෙද බලන්න පාට තියෙන කහ පාට ඉතලේ කොහෙද තියෙන්නේ මේ පාර නෙමෙයි මේ පැත්තට පාරක් තියෙනවා නේද මේ මොකද මං කිව්වේ දැන් ඔය කියන්නේ අපි කතා කරන බුදුහාමුදුරන්ගේ කාලේනේ නේද? ඒතර ඒ කාලේ දැන් මීට අවුරුදු ක්‍රිස්තුස් වහන්සේ ඉපදෙන අවුරුදු 200කට කලින් කියලා කියන ඇත්තටම මේ ඔය අපේ අනුරාධපුරේ රජවරු හිටියා නේද? ඒතර මෙහෙම කට්ටියක් ඉඳලා තියෙනවා ඉතින් නේ. ඒ කාලේ හොඳ රජමාලිගා රජවරු හිටියා වගේම මේ වගේ ගල් යුගයේ ජීවත් වෙච්ච මිනිස්සුත් ඉඳලා තියෙනවා. ශිලා යුගයේ. දැන් අදත් ඉන්නේ ගෝත්‍රික කට්ටිය. ඒ වගේ තමයි. ඒතර ඒක එයා ඉන්නේ අයිති වෙන්නේ ගල් යුගයේද නැද්ද කියන එක තීරණය වෙන්න මං හිතන්නේ ඒ කට්ටිය ඉන්න විදිහ අනුව වෙන්නද. දන්නේ. ඒක දන්න කෙනෙක් කියන්න කවුරු හරි. ඉතින් බලන්න වටතනක් විශේෂයෙන්ම මේ පුරා විද්‍යාව වගේ කරන කට්ටිය නම් මාරු බලන්නත් නියමයි ඉතින්. එතන ඇවිල්ලා පොඩ්ඩක් ඒවා ටික බලලා නිදහස ඉඳලා යන්න පුළුවන්. විශේෂයෙන්ම හයික් කරන කට්ටියනේ මාරු. මොකද අමාරු නෑ හයික් එක. හරි ලේසි හයික් එකක් තියෙන්නේ. මේ අනික තමයි පාර අතර මං එන්නේ නැහැ. හැමතැනකම ඊතල ගහලා තියෙනවා. මේ මෙන්න ඉබ්බෝ ඉන්නවා ඉබ්බොල් ගෙම්බෝ. ඉස්ගෙඩියෝ. ඉස්ගෙඩි පැටව ඉන්නවා. ඉස්ගෙඩි පැටව නෙවෙයි ඉස්ගෙඩියෝ. අපියා මේ වලස්සු ඉන්නවා. එහෙනම් පොඩ්ඩක් සද්ද කර ආවනම් හරි. ඒ වලස්සු දිවියෝ උන් එතන අපි දකින්නට යනවානේ. එහෙම මේ ඔය කොටි එසින් එක්ක වගේ ආවොත් තමයි අපිව කණ්ඩ බලාගෙන වගේ එනවා නම් එන්නේ. මේ එහෙම නැත්තම් ඒ ප්‍රශ්නයක් නැහැ. අපියන් සද්ද කර යන්න තියෙන්නේ
ළඟට දැක්කොත් තමයි කෙලවෙන්නේ. මොකද ඌ එක්ක පැනලා දුවන නැත්නම් ගහනවා. මං ආවහරනේ හරි. ළඟට දැක්කොත් බඩු බනිස්සේ හින්දා ළඟට මූණට අහු වෙන්නේ නැති වෙන්න පොඩ්ඩක් සද්දයක් දට යන්න ඕනේ. මම මේ ඔයාලට කියවන්නේ කෑ ගහන්නේ වගේ. අන්න GoPro එක අරන් ආවනම් හරි. අපි එහෙනම් අපි ගිහලා ළම්බෙමු දැන් ආයේ මේ පාරම තමයි තියෙන්නේ. මම කොහමද සින්දුවක්වත් කියන ෂේප් එකේ. මට සින්දු කියන්න බෑ. මං කියන්නේ අපිට සින්දු කියන්න පුළුවන් නේ උනාට. තාලේ තියෙන්න ඕනේ නැහැ නේ සින්දුවක් කියන්නේ නේද? කමනල්ලු හැමතැනම මාල් පිරීලා. මේ දෙන්නේ කර ඉන්නේ. මොකක්ද ඒ කරන වැඩේ? යා. කාර්යයට ගිහලා හම්බෙමු. කට්ටියක් කන්දර නගින ගම. මම හිතන්නේ කණ්ඩත් එකද පොද යන්නේ. Name? Maruti. Maruti. My friend Shiv Kumar. Shivkumar. You're from the... I am from Gangavati. Gangavati. Just 5 kilometers. Neighbor around near. here. Yeah, okay. Okay then, bye. Nice to meet you. Okay, bye. Thank you. පේනවද? මේ කරේලන් ගිහිලා මේ ලුණු වගේ මම හිතන්නේ මේ වෙලාවල තියෙන්නේ. ලුණු මිදිලා. දාඩිය ඒ කියන්නේ කරට දාන දාඩිය මේකට උරලා ඒ අර ලුණු වගේ බැඳලා මම හිතන්නේ. විය. මම විනාඩි 30ක් විතර මම මෙතන වාඩි වෙලා හිටියා. කූල් එකේ. ඉතින් මම ආව තැනටම ආයෙම ආවා. පටන් ගත්ත තැනටම ආවා. මෙතන හෙලු සෙට් එකක් ගෙනලා තියන් එන මෙන්න මේ පාට් එක ඇතුළේ ඉන්න කට්ටිය. අයියෝ වන්න පබ්ලික් කියන දන. හෙලු මහ එකක් දැන් අර උඩ ඉන්නේ. උඩ ගලක් උඩ වෙලා ඉන්නේ. මෙන්න බබෙක් ගහයට නේද? අපි මේ පැත්තේ නේද ආවේ? ඔව් මේ පැත්තෙන් ආවේ. මේ පැත්තෙන් ඇවිල්ලා එහෙම දාලා වැගන්නාර් එක ඇති. අර ඉන්නේ කාර් රාජ. එහෙනම් අපි කාර් එකට ගිහිල්ලා හම්බෙමු. AC උඩරිම කරලා දාගන්න ඕනේ. දාඩියයි. ඉතින් ඔන්න යන ගමන් ඉන්නේ කූල් එක දැන්. අර ගෙදර මේ කුකුල්ලෝ එනවා මේ ගෙදර. මේ වතුර ටැංකියක් තියෙනවා. ආගන්න පුළුවන් දන්නේ. අපියා. උඹට පාරම වෙනස් කරා. දැන් මේ පොඩි ගමක් මැද කියන්නේ ගමක් කියන්නේ ඒක නේ. වුණු ගමේ නේ. ගමේ මම කුස්සිය පැත්තෙන් ආව මේක නේ. මෙන්න ඒවල් තියෙනවා. ගමේ කුස්සිය පැත්තෙන් ආවේ. Take the next left. ඔන්න පල්ලියක් තියෙනවා. පල්ලියල කෝවිලක් තියෙනවා. Continue for 1.5 kilometers. මේ යන්න පුළුවන් නේද ඒ පාර? පුළුවන්. ගම මැදින් යන්නේ ගමක් මැදින් යන්නේ මෙන්න ගමේ ඇල උතුරලා දැක්කද මෙන්න වතුර පාරවල් යනවා
දෙපැත්තේ මේ ඉන්නේ කවුද? ගමේ මේන් රෝඩ් එක මේ යන්න පුළුවන් දැන් නන්න වතුර පාරක් කරන පාර මැද. නෑ. මේ ගමේ ඉන්නේ මුස්ලිම් කට්ටියද නැහැ ගොඩක්. මොකද මෙන්න පල්ලියක් තියෙනවා. වලට බහලා යන්න දෙන්නේ. අර ඉස්සෙල්ලා ගියේ පොර මඩෙන් යන්න ආසද කොතන හොඳින් යන්න පුළුවන් තරම් තියෙන පොර මඩෙන් බහලා ගියේ. එහෙනම් අපි හම්බෙමු මෙච්චරට. අයියා මම හිතන්නේ එහා පැත්තේ ගඩොල් පොරලා තියෙනවා. ඒවට මම හිතන්නේ 10 මිනිත් දාන වැත්තේ. මේ ගඩොල් පුච්චන්න. දැක්කමයි මෙන්න පොල් වත්තකින් යනවා. මේ පැත්තේ පොල් වත්තක් දැක්කමයි. වැඩි කරගෙන ඇඟට අරගෙන පිට හේතු කරන්න නැතුව යන්නේ දාඩි ටික වේලෙන්න. ආපෝ හැමදාම බම්ප් නේ තමයි පාර. බම්ප්. ඉතින් කැම කඩේද වන්දනට දෙන්නේ. පොඩි හන්දියක් තිබ්බා මෙතන මේ කෑම කඩක් තියෙනවා වගේ. මම මෙතන ජූස් එක වහලා. Continue for 16 kilometers. අන්න කෑම කඩයක් තියෙනවා. කෑම තියෙනවා වගේත් පේනවා එකේ. කපියා. ඔව්. අපියා. නවත්තන්න දැනන්නේ නැහැ. මේක ඊට වඩා හොඳයි වගේ. මොකද්ද මේ කෑම කඩේද විදිහ? හා? මේකට යන්න. අපියා මොනාරේ කන්න උදේට කාලත් නැහැ කනවා පැලෙන්න වෙන මිරෙන්න කන්නේ වෙන එකක් ඉතින් අපි දැන් බමු ඊට පස්සේ මේ RC කියලා එකක් ඊපස්සේ දැන් ඒක බිත්තර ෆ්‍රයිඩ් රයිස් එකක් දැම්ම අපි එනකන් මෙතන ඇත්තට මම හිතන්නේ මේ අර සෙට් වෙන තැනක් කට්ටිය මේ ඒකයි මේ පොඩ්ඩ වෙනස් වෙනස් දෙන්නේ මේ කාමර තියෙන්නේ අපි මේ කමු ප්‍රයිස් එක ගන්න නේද එන කාලා හම්බෙමු ඉතින් ඔන්න මේ රයිස් එක ආවා දැන් කන්න යන්නේ ඉතින් මේ කට්ටියට තියෙන මේ ඔය තමයි රයිස් එක රුපියල් 50 50 රුපියල් 50 මේක හරි 50 රයිස් එක කාලා බලමු පොඩ්ඩක් චුට්ටි හන්දක් කමු මේ විදිහට අහන්නේ අවුල නැහැ ෂෙප්
ඉතින් එන කාලා හම්බෙමු. वाह हाँ दीदी वो मगर दे सोशल मीडिया රුපියල් 50ට ඉතින් බිත්තර රයිසයක් කන්න නම් මෙහෙම එන්න ඕනේ. කොහෙද? දැන් මං ඉන්නේ කර්ණාටක. ඉතින් බලන්නකෝ. රුපියල් 50යි. श्रीलंका මෙන්න මේ බිත්තර රයිස් එකට. එහෙනම් රුපියල් 50යි රයිස් එක. ඉතින් කන්නේ කොහෙද කියලා පේනවද? විඩදරවද? මේ තමයි කන්නේ. टूरिस्ट එතන මේක පොඩි බාරයක් වගේ. මෙතන තියෙන බියර් ना वो इसकी इसकी විස්කි. Whisky. විස්කි 60 box. 60 60 box. විස්කි රුපියල් 60යි. හරිද? මම පෙන්නන එක වෙනම. We can show. Okay. It's okay? Okay. එහෙනම් දැන් අපි කාලා යා රුපියල් 50යි එග් රයිස් එක. අපි Can you see liquor only for video? Okay. वो Liquor, that box. Can you see? Yes, box. Oh. Yes. The video. It's okay. नो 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 No. ಬೇಡ ಬೇಡ ಹಾಕ್ಬಂದ ಬೇಡ ನೋ ಅದು ನೋ ಫುಡ್ ಪುಡಿಂಗ್ಸ್ ಓಕೆ Okay. ಬೋಲ್ಡು ಇದು ಹಾಕ್ಲಿ ಸ್ವಲ್ಪ ಗೊತ್ತಾಗತ್ತೆ ಆ ಕಡೆ ಏನಕ್ಕೆ ತಕ್ಕ ಬಂದ್ರೂ ಇಲ್ಲಿ ಐತೆ ಅನ್ನೋದು ಇದು ಲೊಕೇಶನ್ ಹಾಕ್ತಾರೆ ಅಷ್ಟೇ 200 ಇದು Chips. 1 2 Flavor. Masala. Onion. Potato. Chili. Potato chili. Do. Oh, sorry. Do. Okay, 24 this. 150. ಇದು ಬೇರೆ ನೋ ಬ್ರೋ ಏಯ್ ಕೊಡಿ ಅಂತ ಅಂದ್ರಲ್ಲ ಆಡ್ಸಿ ಆರ್ಸಿ ಹ್ಞೂ ಅದೊಂದು 70 ರೂಪಾಯಿ ಆಯ್ತು. ಒಂದು ನಿಮಿಷ ತಡಿ ಇದು 20 90 ರುಪೀಸ್ ಟೋಟಲ್ 90 ಟೋಟಲ್ 90 50. 90. Okay. It's okay? ಹ್ಞೂ Thank you. මම දැන් අර කාපුදන්ට මයි ගාව තිබෙන මෙතන මේ අර කුණු ටික මල් ටික ඔක්කොම දුන්නා ඩස්බින් එකට දාන්න කියලා. පොරාව එළියට ඕල් ඉන්දියා පර්මිෂන් ගාව අන්නන කුණු කොට දැම්ම. පාරයින්ට දැම්ම. කුණු කොට නෙවෙයි පාරයින්ට දැම්ම. අපරාධෙ මට දුන්නේ කියලා හිතන දැන් මේ කුණු කොටේ තියෙන ඔක්කොම ටික. එහෙනම් අපි හම්බෙමු. ඔය තමයි කුණු කොටට මේ කැලේට විසි කරේ කුණු ටික ඔක්කොම. ඔන්න දරගයක්. පොඩි ගමක් මැදින් යන්නේ. මේ මිනිස්සු යන්නේ දර වලින් හරි එහෙම තමයි විකුණන්න තියලා තියෙනවා. මොකද මෙච්චර දර ගොඩක් හදන්නේ නැහැ. ගෙදර